පින්වතුනි අපේ ශාසන ඉතිහාසය තුළ ධර්ම ශාස්ත්‍රීය ලේඛන තුළ සඳහන් වෙනවා මේ ලෝකේ වටිනාම පින්කම් අතර ඉහළින්ම තියෙන පින්කම කඨින මහා පින්කමයි කියලා. බුදුරජාණන් වහන්සේගේ කාලේ පටන්ම කඨින පින්කමක් සිද්ධ වුණා. ඒ කඨින පින්කම් වල ඉහළින්ම තියෙන කඨින පින්කම කරේ දෙවිවරුන් විසින්. ඒක තමයි ලෝකේ හොඳම කඨින පින්කම. ඔයයන්ට මතක ඇති බුදුරජාණන් වහන්සේ තමන්ගේ අම්මා මාතෘ දිව්‍ය රාජයට බණ කියන්නේ. තවතිසා දිව්‍ය ලෝකෙට වැඩම කරලා මාස 3ක් වස්වසලා වස්පවාරණය කරලා දේවානුරෝහණය සිද්ධ කළා සංකස්සපුරේ. බුදුහාඳුරෝ දිව්‍ය ලෝකේ ඉඳලා මනුස්ස ලෝකයට අඩිය තියද්දි මහා උත්සවාකාරයක් ගත්තා. බණ පොතේ කියන්නේ දෙවිවරු විසින් ඉනිමන් 3ක් මැව්වා. රන් ඉනිමකක්, රිදී ඉනිමකක් සහ මණික් වලින් හදපු ඉනිමකක්. සක්‍ර දේවේන්ද්‍රයා රන් ඉනිමගේ ඉඳගෙන බුදුරජාණන් වහන්සේට මුතු කුඩයක් ඉහළුවා. මහා බ්‍රහ්මයා රිදී ඉනිමගේ ඉඳගෙන බුදුරජාණන් වහන්සේට සේසතක් දැරුවා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මණික් ඉනිමග දිගේ බොහොම ලස්සනට ශාන්තව වැඩම කළා. කොච්චර ලස්සනද බලන්න. ඒ දේව සමාගමේ දැක්කහම තමයි අනාගතයේ බුද්ධත්වයට පත් වෙන මෛත්‍රී බුදුහාමුදුරුවෝ. ඒ කාලේ සිරිවර්ධන කියලා තරුණ කෙළඹියාණන් කෙනෙක් විදිහට හිටියා. පින්කමේ ලස්සන දැකලා හිතුණා මහාන වෙන්න ඕනේ කියලා. ඒ නිසා සුවාසු දහසක් සත්වෝ නිවන් මාර්ගට පත් කරපු ලස්සනම කඨින පින්කම දෙවිවරු විසින් සිද්ධ කළා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන හැම පින්කමකටම වැඩිය කඨින පින්කම ශ්‍රේෂ්ඨයි කිව්වා. බුදුහාඳුරෝ දවසක් උදේ පාන්දර අවදි වෙලා සාරිපුත්ත මහරහතන් වහන්සේට ආනන්ද හාමුදුරන්ට කතා කරලා කියනවා ඔබ වහන්සේලා දෙනම ගිහිල්ලා සංඝයා රැස් කරන්න. ඒ සංඝයා අතුරින් සිව් පිළිසිඹියාපත් රහතන් වහන්සේලා 500ක් තෝරගෙන අනෝතත්ත විල්තරට එන්න මමත් එතෙන්ට වඩින්නා කියලා. ආනන්ද හාමුදුරුවෝ කුටියක් ගානේ ගිහිල්ලා රහතන් වහන්සේලා 500ක් එකතු කරගෙන අනෝතත්ත විල්තරට වැඩම කළා. දැන් හරි ලස්සනට බුදුහාමුදුරුවෝ විලා ඉන්නේ වැඩ ඉන්නවා. බුදුහාමුදුරුවෝ පින්වත්නි මේ වෙලාවේ අහනවා මහණෙනි මෙතන ඉන්න කාට හරි ජීවිතයේ අනුස්මරණීය පින්කමක් මතක් කරගන්න පුළුවන්. නාගිත මහරහතන් වහන්සේ නැගිට්ටා. නැගිටලා සිවුර ඒකාංශ කරලා බුදුහාමුදුරන්ට වැඳලා කිව්වා ස්වාමීනි මට පුළුවන්. හොඳයි එහෙනම් කියන්නකෝ කියලා කිව්වාම නාගිත හාමුදුරුවෝ බුදුහාමුදුරනේ මම මීට කල්ප 91කට ලෝකෙ හිටියා විපස්සී කියලා බුදුහාමුදුරුවෝ කෙනෙක් ඒ හාමුදුරන්ට වස්වසන්න ආරාධනා කළා. වස් 3 මාසෙම සැලකුවා. මං මහා පවාරණේ ඉවර වුණාට පස්සේ ඒ විපස්සී බුදුහාමුදුරුවන්ටයි මහා සංඝයාටයි කඨින සිවුරක් සකස් කරලා සාංගික දානයක් පූජා කළා. කඨින දානං දත්වාන සංඝේ ගුණ වරුත්තමේ ඊතෝ තින්සේ මහා කප්පේ නාවිජානාමේ දුග්ගතේ. බුදුහාමුදුරනේ අනන්ත ගුණ තියෙන සංඝයාටයි මං කඨින සිවුරක් පූජා කළා. අචින්තියේසු පසන්නානං විපාකෝ හෝති අචින්තියෝ. සංඝයාට දුන් දේ කල්ප ගානක් ගියත් විනාශ වෙන්නේ නැහැ. කප්පානි සත සහස්සානේ සංඝේ දින්නම් නනස්සති. එනිසා සංඝයාටමයි දෙන්න ඕනේ. නාගිත හාමුදුරුවෝ කියනවා මම මීට කල්ප 91කට කලින් බුදුහාමුදුරන්ට කඨින පින්කමක් කරලා පූජාවක් කළා. එතන ඉඳන් කල්ප 30ක් දුගතියකට ගියේ නැහැ. ඊළඟට නාගිත හාමුදුරුවෝ දේශනා කරනවා බුදුහාමුදුරනේ මම කඨින පින්කම කරාට පස්සේ 18 කල්පයක් දිව්‍ය ලෝකවල සැප විඳා. දිව්‍ය ලෝක 6ක් තියෙනවා. ඔය 6 මාරුවෙන් මාරුවට 18 කල්පයක් කල්ප 18 සැප විඳා. ඒ විතරක් නෙමෙයි 34 වතාවක් සක්‍ර දේවේන්ද්‍රයා වෙලා ඉපදුණා. ද්වේ භවේ උපපජ්ජාමි දේවාපිච මාංසේ අඤ්ඤං ගතේන ජානාමි කඨින දාන සිද්ධං පල. මේ කඨිනේ විපාකේ කොච්චරද කියනවා නම් එදා ඉඳන් අද වෙනකන් ද්වේ භවේ උපපජ්ජාමි මම ඉපදුනේ භවයන් දෙකක විතරයි.
එක්ක දිව්‍ය ලෝකවල එක්ක මනුස්ස ලෝකවල. කවදාවත් බුදුහාඳුරනේ සතර අපායට ගියේ නෑ. දුගතියකට ගියේ නෑ. තිරිසනෙක් වෙලා ඉපදුනේ නෑ. පෙරේතෙක් වුණේ නෑ. අසුරෙක් වුණේ නෑ. මම අපායට ගියේ නෑ. සතර අපායෙන් නිදහස් වුණා මේ නාගිත හාමුදුරුව වෙලා ඉපදිච්ච කාලෙ වෙනකම්. ඊළඟට මේ නාගිත හාමුදුරුව දේශනා කරනවා සීතිංච චක්කත්තුම් චක්කවර්ති මහාසයන් බදේශ රජ්ජං විපුලං ගණනාතෝ අසංඛ්‍යෝ. බුදුහාමුදුරනේ මං 84 වතාවක් මේ සක්විති රජ වෙලා ඉපදුණා. සක්විති රජ කියලා කියන්නේ මේ මුළු පෘථුවියටම අධිපතියක්. 84 පාර. පදේශ රජ්ජං විපුලං ගණනාතෝ අසංඛ්‍යෝ. ඒ ප්‍රදේශවල නායකත්වයේ ලැබිච්ච වාර ගණන මෙච්චරයි අච්චරයි කියලා කියන්න බෑ. කටිනේ ප්‍රතිපල. ආරපතේ චක්කවන්තස්සිරින් ලබේ. බුදුහාමුදුරනේ මේ සිවුර මහණ්ඩ ගහපු ඉන්දිකටු තුඩක් පාසා එක ඉන්දිකටු තුඩකට 34 වතාවක් දිව්‍ය ලෝකෙ ගියා. එතන කොච්චර දිව්‍ය ලෝකවල ඉපදෙන්නේ? ඒ කල්ප 18ක් නේ. එක ඉන්දිකටු තුඩකට 34 පාරක්. ඊළඟ ඉන්දිකටු තුඩට ආයි 34 පාරක්. බුදුහාමුදුරනේ මේක ලේසි වැඩක් නෙමෙයි. ඒකයි පරණ හාමුදුරුවෝ පරණ උපාසකම්මලා කිව්වේ කටින සිවුර මහද්දි ගිහිල්ලා එක ඉන්දිකටු තුඩක් හරි ගහලා ඉන්න කියලා. ඊළඟට කියනවා මානුසිකාච සම්පatti දේවලෝකංච ආරති යාව නිබ්බාන සම්පatti සබ්බමේ තේන ලබ්බති. බුදුහාමුදුරනේ මම දිව්‍ය ලෝකෙමයි ගියේ මනුස්ස ලෝකවලමයි ඉපදුනේ. දැන් මම අරහත්ත්වයට පත් වෙලා යාව නිබ්බාන සම්පatti නිවන් සම්පත් ලබනකම් සබ්බමේ තේන ලබ්බති සිතූ පැතූ සම්පත් පහළ වුණා. ඔයත් මේ සිද්ධ කළේ සංසාරේ සතුටු වෙන්න පුළුවන් පික්කා.